හැලෝ, මම රුෂ්දා. මම දැනට දම්දිවි ෆවුන්ඩේෂන් එකේ කවුන්සලින් ඉන් ඩිප්ලෝමා කෝස් එක හදාරමින් ඉන්නේ with Buddhist Insight. ඉතින් මම මෙතන තෝරගන්න ප්‍රධානම හේතුව තමයි Buddhist Insight එකත් එක්ක කවුන්සලින් ඩිප්ලෝමා එක කරන නිසා. මොකද Buddhist Insight එකත් එක්ක මට ඉගෙන ගන්න හම්බ වෙනවා කියන්නේ මගේ කවුන්සලින් ජීවිතේ මට ගොඩාක් ඉස්සරහට යන්න පුළුවන්. මොකද මම මුස්ලිම් කෙනෙක්. ඒ වුණාට මේ ලංකාව බහුසංස්කෘතික රටක්. එතකොට මගේ ආගම ගැන විතරක් මම දැනගෙන ඉඳලා මට ඉස්සරහට යන්න බෑ. මට මිනිස්සුන්ගේ හැඟීම්, චිත්ත වේග මේ සිතුවිලි හැමදේම තේරුම් ගන්න නම් මම බහුසංස්කෘතික රටක ඉන්නවා නම් බුද්ධ ධර්මය, කතෝලික ධර්මය මේ හැම දේ ගැනම මම දැනගන්න ඕනේ. එතකොට මං ගොඩක් වාසනාවන්තයි කියලා මං හිතනවා. මොකද මට මේ තැන දැනගන්න හම්බ වෙච්ච එක ගැන මං ඒකට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. එතකොට ලෙක්චරස්ලා බහුතරයක්ම මෙතන මනෝ විශේෂඥ වෛද්‍යවරු සහ කන්සල්ටන්ට් කවුන්සලර්ස්ලා හිටියේ. එතකොට ඩිප්ලෝමා කියන එකට වඩා කොටු වෙන්නේ නැතුව ඊට වඩා ලොකු දැනුමක් මම මෙතනින් ගත්තා, ප්‍රායෝගික දැනුම ගත්තා විශේෂයෙන්ම. මං වගේ කවුන්සලින් ඉගෙන ගන්න කැමති අය හැමෝටම මං ආරාධනා කරනවා දම්දිවි ෆවුන්ඩේෂන් එකට එන්න කියලා. මේක තමයි ඔයගොල්ලන්ට ගැලපෙන හොඳම තැන.